Welcome to Everything with Banu's YouTube channel. Now subscribe. අයිබෝවන් කිලිපිල්ගන්න Everything with Banu's YouTube channel. ඔබ තාම මේ channel එක subscribe කරන්න දැන්ම subscribe කරන්න. ඔන්නද මම කරන්න යන්නේ කොහොමද cupcake හදන්නේ කියලා. ඒකට අපිට අවශ්‍ය නම් butter gram 135, සීනි gram 135, පිටි gram 135, බිත්තර 3යි, vanilla, baking powder, කිරි. පළවෙනියටම අපි butter සහ සීනි එකතු කරගෙන විනාඩි 2ක් 3ක් පමණ කාලයක් හොඳින් බීට් කරගන්නවා. ඊළඟට අපි බිත්තර එකින් එක බැටර් එකට එකතු කරගන්නවා. ඉන්පසු අපි වැනිලා තේ හැඳ එකතු කරගන්නවා. ඉන්පසු බේකින් පවුඩර් තේ හැඳ එකක් දමා තුන්වර හලාගත් පිටි ටිකෙන් ටික බැටර් එකට එකතු කරගන්නවා. සියලුම පිටි දමා විනාඩි 3-4ක් පමණ හොඳින් බීට් කරගන්න. ඒ අතරතුර අපි oven එක විනාඩි 10ක් සෙල්සියස් අංශ 180ට ප්‍රීහීට් කරගන්නවා. ඉන්පසු අපි බැටර් එකට කිරි එකතු කරගන්නවා. ඉන්පසු අපි බැටර් එක බීටර් එකෙන් ඉවතට ගන්නවා. මම ඊළඟට කප්කේක් වලට ඩිසයින් එකක් විදිහට බැටර් එකෙන් ටිකක් වෙනම ගෙන ඒක කලරින් ටිකක් එකතු කරගන්නවා. ඒ මා පයිපින් බෑග් එකට දමා ගන්නවා. ඉන්පසු මම බැටර් එකෙන් ටික ටික කප්කේක් කප් වලට දමා ගන්නවා. ඒට මා පෙරදි සදාගත් කලරින් බැටර් එකෙන් ඩිසයින් ටිකක් දාගන්නවා.
කරගත් අවන් එකේ මිනිත්තු 10-15ක් පමණ බේක් කරගන්නවා. ඉන්පසු අපි අවන් එකෙන් ඉවතට ගන්නවා. අපට පෙන්වන ඒ හොඳින් බේක් වී ඇති අයුරු. මගේ මෙම වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අන් අයත් සමග ෂෙයා කරගන්න. ස්තුතියි.